මොනතරම් ප්‍රොඩක්ට්ස් තිබ්බත් මේවා යූස් කරන විදිය දන්නේ නැත්නම් මේ නිෂ්පාදන සල්ලි දීලා ගෙදර ගෙනියලා වැඩක් වෙන්නේ නෑ. මේ තමයි නයිට් ක්‍රීම් එක. ඒ කියන්නේ අපේ ස්කින් එක රෑ ඉඳලා එළි වෙනකන් පෝෂණය කරන ක්‍රීම් එක මූණ. මේ තමයි නයිට් බොඩි ලෝෂන් එක. මේක තමයි එළි වෙනකන් අපේ ස්කින් එක පෝෂණය කරන්නේ. මේ ඇවිල්ලා අපේ සීරම් එක. සීරම් එක තමයි අපේ ස්කින් එකේ තියෙන වයස ප්‍රමාණය නැති කරලා, රැලි නැති කරලා, ලස්සන කරලා ස්කින් එක උඩ ලේයර් එක මාර විදියට ෂයින් කරන්නේ. ඉතින් මේ තුන ඕනේ. මේ තුනම ගාන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන් මොකද කරන්නේ? හවසට ගානකොට අනිවාර්යයෙන්ම 7න් පස්සේ වගේ මෙන්න මේ සීරම් එක හොඳට මූණ වොෂ් කරලා, දැන් අපේ තියෙන ෆේස් වොෂ් එක තියෙනවනේ, ඒකෙන් හොඳට මූණ පිරිසිදු කරන්න. මූණ පිරිසිදු කරද්දි මේ නහය අයින්, මේ කට දෙපැත්ත, මේ අපේ හොඳින් ඇඟිලි නොඑන ප්‍රදේශත් හොඳින් පිරිසිදු කරන්න, කරලා හොඳට තෙත මාත්තු කරන්න. හොඳට තෙත මාත්තු කරන්න. මේ මූණ හෝදපු ගමන් ගාන්නේ නෑ. ඊට පස්සේ සීරම් එක ඔයගොල්ලන්ගේ මූණට බින්දු කීපයක් දාලා හොඳට ස්ප්‍රෙඩ් කරන්න. ඒක කරලා හොඳට ඉන්නකෝ. ඉඳලා ඔයගොල්ලන් ආයි හවස් වෙලා දැන් නිදා ගන්න ලං වෙනවනේ. නිදා ගන්න පැය භාගයකට කලින් අනිවාර්යයෙන්ම මෙන්න මේ නයිට් ක්‍රීම් එක ඔයගොල්ලන්ගේ මූණේ ආලේප කරන්න. ඉතින් බොඩි ලෝෂන් එක නම් අනිවාර්යයෙන්ම ඇඟ හෝදන හැම පාරකම හවස වා දෙපාරක් හෝදනවා නම් දෙපාරම ගාන්න වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම බොඩි ලෝෂන් එක හොඳට ඇඟ පුරා ගාලා හෙට එළි වෙනකන්, අද රෑ ගෑවොත් හෙට එළි වෙනකන් තියාගන්න. උදේට බලන්නකෝ ස්කින් එකට මොකද වෙලා තියෙන්නේ කියලා..